අද නම් කුකින් වීඩියෝ එකක් නෙවෙයි අරන් ආවේ. මම පොඩ්ඩක් ඔයාලට UK වල තියෙන නේචර් එක පෙන්වන්න තමයි මේ වීඩියෝ එක අරගෙන ආවේ. ඉතින් අපි හොලිඩේ එකක් යනකොට ගත්ත දෙයක් තමා මේක. ඉතින් බලන්න මේක කියන්නේ මේක සමර් එක නම් නෙවෙයි. ඔටම් වගේ මට මතක හැටියට මේක අපි ගත්තේ. ඒක ටිකක් ඩාර්ක් කියන්නේ ක්ලවුඩි ගතියක් තියෙන්නේ. ඒ වුණාට හරිම ලස්සනයි. ඒ වගේ මේ වගේ තැනකට ගියාම හරියට මේ හිත හරියට නිවෙන තරමට හරිම ලස්සන සීනරිස් තමයි මෙහෙ තියෙන්නේ. ටිකක් ඈතට ඒ කියන්නේ ලන්ඩන් වලින් එළියට ඈතට ගියාම හරි ලස්සන සීනරිස් මේ වගේ ඒවා බලා ගන්න පුළුවන්. ඉතින් මම හිතුවා ඔයාලටත් බලන්න මේ වීඩියෝ එක අරගෙන එන්නම් කියලා. නේචර් එකට ආදරය කරන අයට ආස කරන අයට ගොඩක් මේ වගේ තැන් වලට යන එක ඇත්තටම හරිම හිතට ලොකු සැනසීමක් ගෙනත් දෙනවා. ඉන්නේ ගෙදරක්. ඒ වුණාට අපි මේ ළඟ තියෙන ලොකු කාසල් එකක් ඒක ටිකක් ගොඩාක් කල් නිසා ඉතින් ඒකේ අර කෑලි තමා දැන් නටබුන් තමා තියෙන්නේ ඇත්තටම. මේ තියෙන්නේ පොඩි කාසල් එකක්. ඉතින් හරි ලස්සනයි. ඉතින් මම හිතුවා ඔයාලටත් ආස හිතෙයි මේ වගේ වීඩියෝ එකක් බලන්න කියලා.